एहलियगोडिन बलंगोडिन रक्वानिन खलवानिन निविदिगलिन फैलमाडुलिन खोलोनिन सहा रत्नपुरिन एक मिटट एकतु वुनु मैनिक वलटात वडा वटिन मे आदरणीय गहनुंगे मुहुनु देखीमम महा सतुटा मेरटे अनागते पिलिबंदव किसिंदु सक संकावक मे हदवते कोणकवत गहविला नै मे मुहुनु देखाम हबे मट पेर ओबव एमतु पेरियसामी दयाबरी महात्मिय सहोदरिय ओबट की कथावक मगे हदवते एक तैनक नवतुना वसर तिहक एगे अधिकरण वैद्य निलधारणिया वशेन गतकल सेवा काले तुल एगे अद्देकिं कपपु हेम कांता मल सिरुरकम एदेके एकम दया पमनाई गहनु अपि हेमोम एकाई मेतन असुंगेने नोब सियलु देनागेम अत मिट मुलवागेन ओब रेगेन एवित्तियेन्ने एकमेक बलापुरत्वाक वितराई एकमेक प्रार्थनावाक वितराई ओबे असम सम शक्तिय ओबे असीमित ख्यापवीम सहा ओब ओबे दरुवन वेनुवेन अनागते गेन दकिन सिहिन सियल्लम एकाई ए ओबे दरुवाट निदहसे हुस्म गन्न पुलुवन रटक महापोलवक तनीम पमनाई एय हदन वेडबिम गहनु अपि एक मिटट जातिक जन बलवेगये कांता वेलिया अपि दशक हत हमारा मुलुल्ले सहोदरियनी मे गत करमिन निन्ने मे रटे पालकयन देशपालन नियोजितयन अपे रटे रटवेसियंट नोदेनीम मे रट देशपालनिकव दूषणे करला अर्बुद निर्माणे करला ए अर्बुदे निर्माणे करपु दैतिन्म दैं अर्बुद वलट विसंदुम सोयन मुआवेन महा देवंत रंगनेक यदिला छंद पुरंदु ओबे देपामुलट रगेन एन खालेक एनिसा मम ओब गहनु अपि हेमोम इताम परिसंबीतु खालेक इदिरियट एनवा एकट हेतुव अपे अतीतय अपट मतकनम अपि गहनुन विधिहट इताम पहसुवेन इताम लेसियन इताम कोंदेसी विरहितव अपे देशपालन नायकयांगे मैतिवरण पोरोंदु वलट पहसुवेन्म रवटुना ओउन्गे उगुल वलट गोदुरु बवट पत्तुना हसुवुना नमुत खतिरयक वेनुवेन मे रटे गहनिय मे रटे कांताव देशपालनिकव पाविच्चि वुनु ए मूसल मुस्पेंतु अंदुरु युगय निमाकल युतुकियन दडि विश्वासय समाज मतवादय अपि अतरम गहनु अपे हदवतेम किंदा बेस तिबुना अपिटे वेनुवेन हंडक नगन्न अपिट हय्यक तिब्बेने मुकद अपे रटे किसिम देशपालन व्यापारयक अपिट ए वेनुवेन हंड नगन्न अवश्य वेडबिम हेदुवे नहै नमुत इतिहासे फलवेनि वतावट मे रटे जनतावादी जातिक व्यापारयक मेरठे गहनुंट देशपालनिकव नेगी सिटिन्नट हैकी कोंद हय्य लबा दीला तियेनवा ए जातिक जन बलवेगे पमनाई एनिसा मे वेडबिमट एकतु वुनु अत्वल बेंदगत सियलुम गहनुं मेरठे इतिहास कथाव विनाश करनवा कियन एक प्रत्यक्षय इरहंद सेम एनिसा अद जातिक जन बलवेगे हरुनहम अनि सैम देशपालन व्यापारयकम कांतावंट दैन थरु विथराक निमें सक्वलम पेनेन्नत पटंगरां दियना आदरणीय सहोदरियनी कमला हैरिस इंदियावेन अमेरिकावट गिहिल्ला अमेरिकावे उप जनाधिपतिनिय बवट पत्वेनवा इतालिये सोनिया राजीव के पेंवतिय भी इंदियावट पैमिन इंदियावे कांग्रेस पक्षे नायिकाव बवट पत्वेनवा ए सियलुम कांतावन अपि वगे अतिशय सामान्य पौल वल इपदुनु कांतावन नमुत लंकावे अपे तत्वे कुमक्त लोके पलवेनी अगमेतिनिय बिहिवुना ए अगमेतिनियगे दियनिय लंकावे पलवेनी विधायक जनाधिपतिवरिय बवट पत्वुना नमुत ए हेरुनहम अनेक सियलुम गहनुंगे अतपाय हतर देशपालनिकव बेंदल देम्मा
අනිත් සියලුම ගැහැණුන්ගේ මහ පොළවේ පය ගහලා ඉන්න ගැහැණුන්ගේ තටු ටික කපලා දැම්මා. අපිට දේශපාලනිකව නැගී සිටින්න අවස්ථාවක් උදා වුණේ නැහැ. ඔවුන්ට ඒ දේශපාලනිකව නැගී සිටින්න හයිය ලැබුණේ ඔවුන්ට පිය උරුමයෙන් සහ සැමියාගෙන් දේශපාලනයේ ඉදිරියේ නැගිටින්න හයියක් රැකවරණයක් පිහිටක් ලැබිච්ච නිසා. නමුත් අපි මේ ක්‍රමය වෙනස් කළ යුතුයි. මේ රටේ දරුසෙනහස දෝරේ ගලන අම්මල ලක්ෂ සංඛ්‍යාවක් කිලෝමීටර් දහස් ගණන් ඈත රටවල් වලට ගිහිල්ලා අනුන්ගේ මන්දිරවල කුණු ඉඳුල් අතගාලා ඒවා පිරිසිදු කරලා පණ පිටින් ගියපු අම්මලා අපේ බිරින්දෑවරු සහෝදරියෝ සිරුරු වලට ඇන ගහලා පෙට්ටි වලට දාලා සීල් තියලා නැවත මහ පොළවට එන්නේ පණ නැති මල සිරුරු වෙලා නම් ඒකද අපි දේශපාලනයේ හරහා කාන්තාවන් විදිහට කතිරයක් ගහලා අවුරුදු 75ක් තිස්සේ බලාපොරොත්තු වුණේ මේ ප්‍රශ්නයට අපි විසඳුම් සෙවිය යුතුමයි මේ ප්‍රශ්නයට විසඳුම් සොයන්න නම් ඔබ දේශපාලනිකව ශක්තිමත් විය යුතුමයි අන්න ඒ නිසා තමයි ප්ලේටෝ වරක ප්‍රකාශ කරන්නේ ඔබ දේශපාලනයට මැදිහත් නොවන්නේ නම් ඔබට ලැබෙන දඬුවම තක්කඩියන්ගෙන් පාලනය වීමට සිදුවීමයි අපි ගැහණු විදිහට එදා ඒ වරද කරපු නිසා දේශපාලනයට අපි මැදිහත් නොවුණු නිසා අද අපි තක්කඩියන්ගෙන් පාලනය වෙනවා හැබැයි ඒ තක්කඩියන්ට ගෙදර යන්නට කාලය එන්න එන්න ළඟා වෙනවා කියලා ඔවුනුත් කල්පනාවෙන් සිටිය යුතුයි සහෝදරියනි ඔබ දන්නවා රත්නපුරේ මැණික් කර්මාන්තයට ප්‍රචලිතයි නාම්බුව සොයද්දි නාම්බුව බලද්දි ඒ කියන්නේ පතලේ හිමිකරුවා හවුලක ප්‍රධානියා ගැරුම් වට්ටිය ළඟට ගිහිල්ලා මැණික් කැට මතු වෙනවද කියලා බලන අවස්ථාවේදී දවස් ගණනක මහන්සියේ ප්‍රතිඵලය මැණිකක් මතු වෙනවද නැද්ද කියලා ඒක තීරණය වෙන්නේ වාසනාව අවාසනාව මත හැබැයි ඒ වගේ සැහැල්ලුවට අපිට හිතන්න පුළුවන්ද මේ අතදරුවන්ගේ අපේ රටේ දරුවන්ගේ අනාගතය අපේ රටේ රටවැසියන්ගේ ඉරණම වාසනාව අවාසනාව මත උරගා බලන්න දෙන්න තරම් ප්‍රාථමික නොදියුණු යුගයක නෙවෙයි තවදුරටත් අපි ජීවත් වෙන්නේ ඒ නිසා මේ දේශපාලන අවබෝධය දේශපාලන සවිඥානිකභාවය අප ළඟා කරගත යුතුමයි ඒ වගේම අපි දන්නවා සහෝදරියනි මෑතකදී අපට ආරංචි වුණා මේ රටේ පෙළපොත් දහස් ගණනක් බෝතල් පත්තර කඩේකට දීලා තියෙන පුවතක් ඔබ දන්නවා මේ රට පුරා රජයේ පාසල් දසදහස් 100 ගණනක් ක්‍රියාත්මක වෙනවා වාරයක් දෙවාරයක් පහු වුණාට පස්සේ තමයි මේ දරුවන්ට පාසල් පෙළපොත් අතට ලැබෙන්නේ ඒ වෙනකොට ඔවුන්ගේ විෂය නිර්දේශයෙන් 50%කට වඩා ආවරණය වෙලා ඉවරයි හැබැයි පෙළපොත ලැබෙද්දි ඒ දරුවන්ගේ වාර විභාග 1 1 2 අවසන් වෙලා නිසි කලට Tamanට අවශ්‍ය දැනුම ඒ දරුවන්ට ලැබෙන්නේ නැහැ දුර්වර්ණ වෙච්ච කාව වේයෝ කාපු දිරච්ච ලක්ෂ ගණනක් වියදම් කරලා මුද්‍රණය කරපු පෙළපොත් මේ රටේ බෝතල් පත්තරකාරයන්ගේ කඩවල විකිණෙනවා නම් ඒකද අපි අපේ ඡන්දේ දීලා අපේ දරුවන්ට බලාපොරොත්තු වෙච්ච අනාගතය ජනාධිපතිවරු වෙනස් වුණා අගමැතිවරු වෙනස් වුණා අධ්‍යාපන ඇමති වෙනස් වුණා ඒ විෂයට අදාළ රාජ්‍ය ඇමති නියෝජ්‍ය ඇමති වෙනස් වුණා ජාතික අධ්‍යාපන ආයතනය වරින් වර අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ගෙනාවා ආණ්ඩු මාරු වුණත් අපේ රටේ අධ්‍යාපන ප්‍රතිපත්ති වෙනස් විය නොයුතුයි කියලා වෙනස් නොවිය යුතුයි කියලා අපි කටමැත දෙඩෙව්වට කවදාවත් අපේ රටේ දරුවන්ට ගුණාත්මක අධ්‍යාපනයක ප්‍රතිඵල ලබන්න අද වෙද්දි සිද්ධ වෙලා නැහැ වසර 43ක් පරණ මේ පෙළපොත් බෙදා දීමේ ක්‍රියාවලියවත් හරියට කරගන්න බැරි ආණ්ඩුවක් යටතේ අපි 2048 සුරපුරයක් බලාපොරොත්තු වෙන්නේ කොහොමද කියලා මේ රටේ නායකයාගෙන් මං අහන්න කැමතියි. හැබැයි ඔවුන් බලාපොරොත්තු වෙන්නේ ස්මාර්ට් ක්ලාස් රූම් හදන්න,
कृत्रिम बुद्धिया आर्टिफिशियल इंटेलिजेंस कथा करन्न හැබැයි තවමත් අපේ රටේ දරුවන්ට මේ ලංකාවේ හතර දිග් භාගයට පෙළ පොත් ටිකවත් හරියට මුද්‍රණය කරලා නිසි වෙලාවට බෙදලා දෙන්නවත් ඔවුන් අසමත් වෙලා තියෙනවා. වීයි ලෙනින් වරක කියනවා හොඳම දේ වටිනම දේ දරුවන්ටයි කියලා. හැබැයි මේ රටේ හොඳම දේ වටිනම දේ දරුවන්ට ලැබෙන්නේ පාලකයන්ගේ ගෙවල් වලට, බැංකු ගිණුම් වලට, ඔවුන්ගේ සමාගම් වලට ඔවුන්ගේ ව්‍යාපාර වලට ආයෝජනය වුණාට පස්සේ. ඒ නිසා මේ රටේ දරුවන්ගේ ඉරණම වෙනස් කරන වැඩබිම ඇතුලේ අපි බලාපොරොත්තු වෙනවා මේ රටේ දරුවන්ට යහපත් හෙටක් හදන්න. ප්‍රාථමික අධ්‍යාපනයට ඇතුළු වෙන 91%ක් දරුවෝ සාමාන්‍ය පෙළට එනකොට 91 187 දක්වා අඩු වෙනවා නම් එතනින් මෙහාට උසස් පෙළට එද්දී ඒක 51 වෙනකන් අඩු වෙනවා නම් විශ්වවිද්‍යාල ප්‍රවේශයේ ලබද්දී ඒ ප්‍රතිශතය 8% දක්වා අඩු වෙනවා නම් ඒ වගේම මේ රටේ අවුරුදු 20ට වඩා වැඩි දරුවන්ට දරුවන්ගෙන් 20%කට වෘත්තීය අධ්‍යාපන සුදුසුකම් නොමැතිනම් අපි බලාපොරොත්තු වෙන අනාගතයේ කුමක්ද මේ රටේ දසදහස් 100 ගණනක පාසල් වලින් 49% ක්‍රියාත්මක වෙන්නේ ළමුන් 200ට වඩා අඩුවෙන් එතකොට අපිට පැහැදිලි නැද්ද අපේ පපුවට දැනෙන්නේ නැද්ද මේ රටේ හැම පාසලකටම සමානව පහසුකම් ව්‍යාප්ත වෙලා තියෙනවද නැද්ද කියලා ඒ නිසා අපිට අවශ්‍යයි ගුණාත්මක අධ්‍යාපනයක් සහ ශිෂ්ට සම්පන්න පුරවැසියෙක් ජාතික ජන බලවේගයේ අධ්‍යාපන ප්‍රතිපත්තිය එයයි ගුණාත්මක අධ්‍යාපනයක් ශිෂ්ට සම්පන්න පුරවැසියෙක් බිහි කිරීම ඒ වෙනුවෙන් අපි අපට හැකල හැකි සියලුම කාර්ය නොපිරිහෙලා ඉටු කරනවා ප්‍රාථමික අධ්‍යාපනයේ ලබන දරුවන්ට විශේෂයෙන්ම අවුරුදු 3ත් 5ත් අතර දරුවන්ට පූර්ව ළමාවිය සංවර්ධන මධ්‍යස්ථාන නිවසේ සිට හෝ දෙමාපියන්ගේ සේවා ස්ථානවල සිට හෝ කිලෝමීටර් 2ක් පරතර ඇතිව පිහිටෙව්වොතින් අපේ රටේ අම්මලට ගොඩක් ප්‍රශ්න එතනින් විසදෙනවා හේතුව දරුව බලා ගන්න ඕන නිසා රස්සාවට යන්න විදිහක් නැහැ රස්සාවට අකමැත්තෙන් උනත් ආයුබෝවන් කියනවා දැන් පවුලේ ඉන්නේ එක ආදායම් උපයන්නයි ඔහුත් රජයේ සේවකයෙක් නම් මාසයකට රුපියල් 105,202 ක සාමාන්‍ය වියදමක් දරන්නේ කොහොමද රජය නිකුත් කරන සංඛ්‍යා ලේඛනවලට අනුව සාමාන්‍ය වියදම මාසයකට රුපියල් 105,202 අපේ රටේ 4 දෙනෙක් ඉන්න පවුලක ඒ නිසා දරුවෝ බලා ගන්න හොඳ රජයේ පාලනයක් යටතේ දිවාසරකුම් මධ්‍යස්ථාන රට පුරා ඉදිබුනොත් බොහෝ ගැහැණුන්ගේ බොහෝ අම්මලාගේ ප්‍රශ්න එතනින් විසඳෙන්න පටන් ගන්නවා ඒ වගේම රටේ තියෙන හැම පාසලක්ම ළඟම පාසල හොඳම පාසල බවට පත් කරන්න පුළුවන් ප්‍රතිපත්තිය සිහිනයක් නොවි සැබෑවක් වෙන්නේ තව පොය අටකින් මතක තියාගන්න මේ රටේ මහ පොළවේ නායකයේ ජනාධිපතිවරයෙක් වෙච්ච දවසක මේ රටේ මහ පොළවේ දුක දන්න මිනිස්සුන්ගේ ආණ්ඩුවක් මේ රටේ පාලන බලය අතට ගත්ත දවසක තව පොය අටකින් ගැහණු අපේ ප්‍රශ්න ටික විසඳෙන්න පටන් ගන්නවා ඒ වගේම මේ කතාවත් කියලම මගේ කතාව අවසන් කරනවා පලිගැනීම වෛරය රටක් රාජ්‍යයන් විනාශ කරනවා ඉවසීමේ මුදුගුණය රටක් රාජ්‍යයක් ගොඩනගනවා ජාතික ජන බලවේගයේ ගැහැණු දෙසැම්බර් 30 වනදා සිට මාතරින් ලක්ෂ සංඛ්‍යාවක් වාර්තාගත ලෙස එක මිටට එකතු වෙලා මේ රටේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන බවට ඒ සලකුණ තැබූ දිනයේ සිට අනෙක් සෑම දේශපාලන ව්‍යාපාරයක්ම අපට මඩ ගැසීම අවලාද නැගීම ඔවුන්ගේ දේශපාලන ජීවිතයේ පැය 24 ප්‍රථම රාජකාරිය බවට පත් කරගෙන තිබෙනවා හැබැයි ඔවුන්ට තියෙන පැය 24ම තමයි අපිටත් තියෙන්නේ නමුත් බුරණ හැම කෙනෙක්ටම ගල් ගහන්නට නවතින්නට තරම් අපිට කාලයක් නැති නිසා අපේ පැය 24 ගෙවෙන්නේ මේ රටේ දරුවන්ට හොඳම දේ දෙන්න ගුණාත්මකම දේ දෙන්න මේ රටේ අපි බලාපොරොත්තු ජනතාවාදී පාලනය ස්ථාපිත කරන්න ඒ නැවුම් ජාතික පුනරුදය ඇති කරන්න නම් ගැහණු අපි රත්නපුරෙන් පටන් ගමු එක මිටට එක් වෙමු
සිහින සැදුවෝ අපි දිනනා හෙටට බලව් නැග එන ගැහණු අපි එක මිටට සියලුම ගැහණුන්ට යෝධ බල යෝධ සවි ලැබේවා මාලිමාවට මාතෘ භූමියට විජය වේවා ස්තුතියි